ආයුබෝවන්. මේ වීඩියෝ එක දාන්නේ අපේ ගායිකා යොගානිට. යොගානි, ඔයා කාලි මෑණියන්ගෙන් දන්නේ නැත්තම් ඔයා දන්න කට්ටියට අහගන්න. දෙයක් සින්දු කියන්න ඉස්සරලා ඒ සින්දුවෙන් මොනවද වෙන්නේ කියලා අහගන්න. කාලි මෑණිය කියන්නේ ඔයගොල්ලන්ගේ සෙල්ලම් බඩු නෙමෙයි. හරිද? අනිත් රැප් සින්දු අනම්මනම් කියන වගේ කාලි මෑණියන්ගේ නම මේ කරලා සින්දු කියන්න එපා. ඒක අපේ දෙයියොට අපහාස කරනවා වගේ. කාලි මෑණියන්ගේ පිහිට ලැබෙන කොච්චර ජනතාව කොච්චර කට්ටිය උදේ හවස ගිහිලා එතන කෝවිල ගාවේ වාඩි වෙලා දන ගාගෙන කොච්චර මේ අඬනවද? ඒ වගේ දෙයියෝ ඔය ස්ටේජ් එක උඩ පොඩි ඇඳුමක් දාගෙන කොට ඇඳුමක් දාගෙන යක්ෂණි ඒ වගේ දේවල් කාලි මෑණියන්ගේ නම කියලා සින්දු කියනවද අනේ? ඔයගොල්ලන්ට ලැජ්ජ නැද්ද? කාලි මෑණියන්ගේ නම ඔහොම කියලා ඔයගොල්ලන් සින්දු කියන්න කලින් ඕක අහන්න. හරි හරිද නරකද?